මේ වැඩේ තියෙන සුන්දරත්වය බොහොම කෙමෙන් පැත්තකට යන්න තියෙන ඉඩකඩ බොහොම වැඩි. ඒ නිසා මම ඔබෙන් බොහොම ලෙන්ගතු ආයවදාවක් හැම මොහොතකම ඉල්ලා සිටිනවා. මේ පුංචි අයගේ ආරම්භයේ සිට අවසානය දක්වා ඔවුන්ගේ සෑම අංගය උපාංගයක් වෙනුවෙන්ම ඔබේ ආදරණීය අවධානය ඔවුන්ට ලබා දෙන්න සහ ඔබ පැමිණ සිටින්නේ ඔබේ ගෙවෙන ජීවිතයේ තවත් ආදරණීයව දවසක් ඔබත් සුන්දරව සහ පිළිවෙලකට සිටිය යුතුයි. ආරාධිත මුත්තේ
ශීර්ෂාසතේ දේවමෑණියන් සියලු කලාවන්ට අධිපති දේවමෑණියන් ලෙස සල්පුන් ලබනවා. නර්තන ගායන සියලු දීපත් කීම් කරන දෙනාට ආශිර්වාදය පිහිට රැකවරණය ලබා ගැනීමට සරස්වති පූජා නර්තනය ඉදිරිපත් කිරීමෙන් බලාපොරොත්තු වෙනවා. ස්තුතියි මාස්ටර් සම්මාදිනු රාජකරණ. जित्यनादि महीपति तुंग्यनादि पादमूलेन नंग्यनादि सकारः तकारो मेघनादस् जिकारो अश्वनादकः तुंकारो कुंभरी जैव नंकारो වැලිතල අතරේ එමිහිට වසිනා නිරංජන නදියේ කයා හිත වැල සිට පුදුමුණා චිරෝහිමි මොක්සුවලර මොහොතේ සමාධි භාවනා සමාධි භාවනා සීතල දෙවනේ හිම කඳු වැටියේ සීතල දෙවනේ චන්දන තුරු පීරා චන්දන තුරු පීරා ඇදීන මල් මුව රද රසිනේ සමනසු කොමල මල පවනේ ගැටිලා පාවෙනා ගැටිලා පාවෙනා සත්සර නගලා ටික ටික සෙලවි සත්සර නගලා ටික ටික සෙලවි සිරිමාවෝ හිමිගේ මනෝහර පන්පත් අතුරෙකිලි නතාගේ ආලෙහි රස නැගුණා සරාගී ජීවනා සරාගී ජීවනා දකුණේ සාකා සංගමෙත් වෙහෙනි දකුණේ සාකා සිරිලකගෙන ආලා සිරිලකගෙන ආලා සිතම තම මහමෙවුනා උයනේ නගයි කොළ වන්නම ලෙස මහවෝ සුනීරි නාදෙනා සුනීරි නාදෙනා
තන තන්දාන තිතේ තානන තන්දාන තිතේ තානනා තිතේ තන තන්දාන නාතිතේ තානනා තිතේ තන තන්දාන ලියෝ ලියෝ පන්මුදුරන්ට කියලියෝ ලියෝ ලියෝ පන්විල හිටපු සොකරියෝ ලියෝ ලියෝ පන් කොළ මිටි බංගිදිලියෝ ලියෝ ලියෝ එන්නා පන් හිලට ලියෝ සොකරී එන්නි සබයෙන් අවසර ගන්නේ නැටුම් නටන්නේ තාලෙට රාග කියන්නේ අද අල්ලන්නේ පියයුරු ලැම සොල්ලන්නේ කැඩපත ගන්නේ සුරතින් මූණ බලන්නේ තානා තම් දෙන තම් ලෙන තානා සෙතනා තම් දෙන තම් දෙන තානා තානා තම් දෙන තම් දෙන තානා සෙතනා තම් දෙන තම් දෙන තානා අඳුන් ගාන්නේ නෙත් දෙක උමරි කරන්නේ මල් ගවසන්නේ කොණ්ඩේ ගොතා හෙලන්නේ සෝඩු දමන්නේ පවලන් මාල බඳින්නේ සේල අඳින්නේ පොටකින් නොසරි දමන්නේ එසේ නටාලා එන ළඳක ගෙලක ලීලා වලලු දමාලා දැතේ පාමු තුලීලා කාවි දමාලා දත් මැදලා ඔප කරලා සබයට ඇවිදින් සොකරිය නටනු බලාලා සඳ සුදු වත හැඩ අල්ලා නෙරිය තියාලා දැඳ මුදුනට ජටා පච්ච වඩන් කරටලා නද කරසක් ගෙඩියක් ගෙන පිඹී උඩ බලා ඉඳ තන තන සිනා පිපේ සිරිගියලීලා නියනි ආදරණීය අම්මේ තාත්තේ පැමිණි සිට ඔබ සිරිදනාගෙන් අවසරයි. බුදුරජාණන් වහන්සේගෙන් අසමසම කියන්නේ බුදුරජාණන් වහන්සේ සමාන කරන්න මේ ලෝකේ කිසිම කෙනෙක් නැහැ. ඒ වුණාට ගෙදර බුදුන් කියලා අම්මට කියන්නේ ඒ තරම් කුණ කන්දක් අම්ම ළඟ තියෙන නිසා. අපේ අම්මයි කටහඬ ඇහෙනකොට කොච්චර සතුටක් අපිට දැනනවද නේද තෙන්ල? අපිට අපේ අම්මගේ ආදරය මුළු ලෝකෙටම දිනන්න පුළුවන් ශක්තියක් වෙනවා. අපි ගැන නිතරම හොයලා බලන අපේ දුක් ගිනි නිවන නිවැරදි මඟ පෙන්වන අපේ අම්මට මේ සසරම සැලකුවත් ඒ ණය අපිට ගෙවන්න බෑ නේද තෙල්ල? ඔවි අම්ම කෙනේ විඳින වේදනාවන් දුක් කරදර කැපකිරීම වේදවීම අනන්තයි. අම්මා කියන්නේ භාවනාව මා පිරිතා ආදරේ දාගරයක්. වගේම දරුවන්ගේ දුක් කරදර නිന്ദා ආපාද හැම දෙයකටම මූණ දෙන මාවත්තුවා අපිට නේද මීන්. ඉතින් අපේ මාමාවරුන් ගැන කියවෙන ගීතයක් ගායනයට ආරාධනා කරනවා. ආදරයත්
ආදරේ අම්මගේ වරමද්ද මටම ලැබුණු ලේ ටික කිරි වුණාම ආදරේ වැඩි වුණාම මෙතනින් පිටාඩය ගලයි මේ ණය මට ගෙවන්න බෑ මේ ආන්නයට හැමදාම මන්නයයි අම්මට තාමන්නයයි මට වැඩියෙන් දවසක් අම්මා ජීවත් වේවා මගේ අම්මා මට වැඩියෙන් දවසක් අම්මා ජීවත් වේවා මගේ අම්මා මන් නිසා ඔය නැතින් කඳුලක් වැටෙන්න ඇතිනි මන් නිසා කරදරෙන් හිත රිදව ගන්න ඇතිනි අම්මේ සමා වෙන්න නොසිතා දුන්න දුකට මට පව් සිද්ධ වෙන්න එපා ලබන ආන්නකදී දෙව්ලොව සම්පත් සිරි ළඟටම ළඟ ඉපදේවා මගේ අම්මා ඉපදේවා මට වැඩියෙන් දවසක් අම්මා ජීවත් වේවා මගේ අම්මා මට වැඩියෙන් දවසක් අම්මා ජීවත් වේවා මගේ අම්මා පුලසන්නාදයක් ලබා දුන්නට ස්තුතියි. අපි ලෑස්ති වෙන්නේ ඊළඟට තුම ඒක නිවේදනය කරන්නේ සෙසත්මා. ආරාධිතාමුත් ගෙන්ද ගුරු මෑණිවරුන්ගෙන්ද සහෝදරියන්ගෙන්ද පැමිණ සිටින දෙනාගේම අවසරයි. යාළුවනේ ඉස්සර කාලේ ෆෝන් ටීවී රේඩියෝ තිබුණේ නෑ. ඉස්සර කාලේ මිනිස්සු වැඩ කරේ ගොඩාක් මහන්සි වෙලා. ට්‍රැක්ටර් මැෂින් තිබුණේ නෑ. ඉතින් තියෙන වෙහෙස මහන්සිය නිමාගත්තේ කවි ගීත ගායනා කරලා නටුන් නටලා. දැන් අපේ යාළුවෝ ඉදිරිපත් කරන්න යන්නේ පදුරු පන්තේරු මොනර හංස කියන ගැමින තැකිහිපය අප්පුඩිගසා පිළිගන්න හංස නර්තනය. ස්තුතියි මංස සම්මාදිනි රාජකරුණ. Tane
කයෙහි තිසර තන සීතනන අනෙහි පඳින සිතු පොපියන බාන නගන දැත ගායනු ඊලා වෙන් පෙන්නාලා දියට බසින කලට උරුව රුවට රුවල නගන යුරුව පානලෙසින පාද නගන පාවී වතුරු නටන්නට සැම දෙවි අවසර ජය නෑර සිය
සියල්ලා පත්තිනි දෙවිඳුගේ හලඹ බලල්ලා හලඹ බලල්ලා ගත්තේ අතට පන්තේරු වලල්ලා සැපත පැමිණි මුළු ලොවම සියල්ලා ලොවම සියල්ලා විපත නොවන කවි පදමි සියල්ලා අපත නොවන දොස දුරුව සියල්ලා දුරුව සියල්ලා උපත කියමි පන්තේරු